ආයුබෝවන් ලා ඇකඩමි YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔය තාමත් channel එක subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ fill කරන්න පුළුවන් විදිහට PDF document එකක නොමිලේ හදන විදිය. මේක කරන්න ගොඩක් software තියෙනවා වුණාට ඒ ගොඩක් ඒවා අපි සල්ලි දීලා ගන්න ඕන. ඒ නිසා මම කියලා දෙන්න යන්නේ කිසිම වියදමක් නැතුව මේක කරගන්න විදිය. මුලින්ම මම description එකේ දාලා තියෙන link එකෙන් LibreOffice website එකට යන්න. දැන් ඔයාලට තේරෙන්න ඕන අපි LibreOffice download කරගන්නයි යන්නේ කියලා. එහෙනම් මුලින්ම download now උඩ ක්ලික් කරලා ඔයාගේ කම්පියුටර් එකට ගැලපෙන software එක download කරගන්න. මේකේ උඩින්ම තියෙන අලුත්ම version එක නිසා අපි ඒක download කරගමු. මෙතන දකුණු පැත්තේ තියෙන choose your operating system කියන තැනින් ඔයාගේ OS එක මොකක්ද කියලා තෝරන්න. මගේ තියෙන්නේ Windows 64 bit නිසා මම ඒක තෝරනවා. ඊට පස්සේ පහළ තියෙන download button එක ක්ලික් කරන්න. එතකොට ඔයාගේ download folder එකේ ඒක save වෙනවා. මේකට පොඩ්ඩ වෙලාවක් යනවා. එහෙම download වුණාට පස්සේ install කරගන්න. software එකක් install කරගන්න විදිය ඔයාලා දැනටමත් දන්න නිසා මම ඒක කියලා දෙන්න යන්නේ නැහැ. එහෙම install කරගත්තට පස්සේ ඔයාගේ desktop එකේ හැදිලා තියෙන shortcut එකේ double click කරලා LibreOffice open කරගන්න. මේකත් Microsoft Office වගේම එකක් තමයි. Word, Excel, PowerPoint වගේ හැම එකක්ම මේකේ තියෙනවා. අපි මෙතනදී භාවිතා කරන්නේ writer document කියන එක නිසා ඒක උඩ double click කරන්න. ඊට පස්සේ අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මුලින්ම fill කරන්න අවශ්‍ය මූලික දේවල් ටික Word වල වගේ type කරමු. මුලින්ම නම. ඊට පස්සේ ලිපින. ඊට පස්සේ ජාතික හැඳුනුම්පත් අංකයට අපි NIC කියලා දානවා. ඊට පස්සේ මොබයිල් නම්බර් එක. ඊට පස්සේ ඊමේල් ඇඩ්‍රස් එක. මෙන්න මේ වාගේ අපිට කැමති දෙයක් මෙතනදී ඇතුළත් කරගන්න පුළුවන්. ඊගාවට අපිට කරන්න තියෙන්නේ fill කරන්න පුළුවන් මේ විදිහට මේක PDF එකක් හදාගන්න නිසා අපි මෙතන forms කියන එක උඩ ක්ලික් කරලා text box කියන එක ක්ලික් කරන්න ඕන. මොකද අපි හදන document එකේ මේ අපි type කරන්න දෙන්නේ මේ text box එක උඩ නිසා. අපි ඒක කරලා බලමු. මේ විදිහට ආවා. මෙතනින් name කියන තැනින් ඇඳ ගන්න තියෙන්නේ අපිට fill කරන්න ඕන ප්‍රමාණයට. අපි මේ ප්‍රමාණය වගේ දාගමු. ඊට පස්සේ මේක උඩ double click කරලා මේකේ properties යන්න පුළුවන් මේ text box එකේ. එතන general කියන එකේ තියෙනවා අපිට. මෙන්න මේ අවශ්‍ය තොරතුරු ටික දෙන්න පුළුවන්. max text length කියන්නේ මේ box එකට enter කරන්න පුළුවන් උපරිම අකුරු ගාන කීයද කියලා. අපි ඒක මෙතනදී 250ක් විතර දෙමුකෝ. දැන් මෙතන අපි identity card number එකක් හරි mobile number එකක් හරි දෙද්දි තාම වැදගත් වෙනවා. මොකද mobile number එක නම් අංක 10කට වැඩි වෙන්න enter කරන්න බැරි වෙන්න. NIC නම් අලුත් number එකේ හැටියට 12කට වැඩි වෙන්න enter කරන්න බැරි වෙන්න මෙතන අපිට දෙන්න පුළුවන්. ඊගාවට මෙතන මේ තියෙන ඒවා දීලා ඉවරලා අපිට මේ document එක හදා ගන්න පුළුවන්.
ඊට border එක මෙතන දෙන්න පුළුවන් 3D look කියලා තියෙනවා. අපි ඒක without frame කියලා දෙනවා. ඊගාට මෙතන තියෙනවා text type කියන එක මෙතන single line කියලාමයි default වෙట్లా තියෙන්නේ. අපි දැන් address එකක් වගේ පහලට තව ගොඩක් තියෙන්න ඕන නම් එහෙම multi line කියලාත් දෙන්න පුළුවන්. අපි මේකෙදි නම විතරක් දෙන්න නිසා single line කියලා දෙනවා. මේ විදිහට අපිට දෙන්න පුළුවන්. ඒක දීලා close කරා ගන්න. ඊගාවට අපිට මේක ඕනනම් පහලට copy කරලා දාන්නත් පුළුවන්. නැත්නම් ආයි forms කියලා ඉවරලා මෙතන text box කියලා දීලා ඉවරලා මෙතනින් මෙහෙම ඇඳ ගන්නත් පුළුවන්. address එතකොට අර විදිහට මුලින්ම දෙන්න ඕන. double click කරලා properties කියලා මෙතන general ගිහිල්ලා මෙතන max text length කියන එකට මේකට 500ක් වගේ දීලා මෙතන address නිසා අපිට ඕනනම් පුළුවන් මේ text type කියන එකට multi line කියලා දෙන්න. ඊගාට border කියන එකට අපිට කැමති නම් 3D look එකක් හරි flat හරි මේ කැමති එකක් දෙන්න පුළුවන්. මම without frame කියලා දෙනවා. ඊගාවට NIC ඉස්සරහනොත් මේ වගේ text box එක අඳගෙන ඒක උඩ double click කරලා properties කියලා මෙතන අවශ්‍ය කරන තොරතුරු ටික දෙන්න පුළුවන්. max text length කියන එකට NIC වල අලුත් නම්බරේ 12යි නේද? මෙතකොට ඒක 12යි කියලා දෙන්න පුළුවන්. අපිට අනිත් ඒවා ඒ විදිහටම තියෙනවා. ඊගා මෙතන mobile number කියන එකට ඕන නම් අපි ඒකම copy කරලා දාලා මෙතන select කරලා control C වලින් copy කරලා ආයෙ පල්ලෙහාට ගිහිල්ලා අපිට paste කරන්න පුළුවන් control V වලින්. මෙතනදී ආයෙ මේ email address එක කියලා තැනට මතින්ද පහලට අපි ගම් එකපාර. මෙතන තෝරන නම් පහලට ගත්තා එක. මෙතන mobile number කියන එක උඩ අපි double click කරලා ඒකේ text length කියන එක දෙමු අපි mobile number එකට 10යි නිසා 10යි කියලා. email address එකටත් ඒ විදිහටම දෙන්න පුළුවන්. ඊගාවට දැන් ඔයාලට මේ ලස්සනට word එකේ තියෙන ඒවා ඔක්කොම තියෙන විදිහටම මේ විදිහට ඒව භාවිතා කරලා word එකේ තියෙන හැම එකක්ම වගේ මේකේ තියෙනවා. ඒ හැම එකක්ම භාවිතා කරලා වෙලා ලස්සනට document එක හදා ගන්න පුළුවන්. හදාගත්තට පස්සේ අපිට මෙතන export directly as PDF කියන තැන click කරලා අපිට පුළුවන් මේක ඕනනම් අපිට අවශ්‍ය තැන save කරගන්න. මෙතන අපි desktop එකේ දෙමු. මෙතන untitled 1 PDF කියලා තියෙනවා. අපි මේ විදිහට එනම් save කරමු. ඊගාවට දැන් PDF එකකින් අපි save කරලා පස්සේ මේක මේ විදිහටම close කරලා දැම්මොත් එහෙම අපිට ආයේ අර PDF එකට edit කරා ගන්න බැරුව වෙනවා. ඒ හින්දා මේකත් මේ විදිහටම ඕන නම් අපිට නිකම්ම save as විදිහට ගිහිල්ලා ඉවර වෙලා මේ edit කරන්න පුළුවන් ෆයිල් එකක් විදිහට save කරගන්න පුළුවන් අපිට අවශ්‍ය නම්. හරියටම හදලා තියෙනවා නම් එහෙම ඕනේ. තව edit කරා ගන්න වගේ ඉස්සරහට තියෙනවා නම් මේ ODF text document කියන විදිහට දුන්නොත් එහෙම අපිට මේ LibreOffice writer කියන එකකින්ම තමයි open වෙන්නේ. නැත්නම් නිකම්ම PDF කියලා දුන්නොත් එහෙම ආයෙක edit කරගන්න බැරි වෙනවා. අපි දැන් බලමු අර PDF එක open කරලා fill කරන්න පුළුවන් විදිහට එන්නේ කියලා. desktop එකේ මෙන්න තියෙනවා untitled 1 PDF කියලා. අපි ඒක double click කරලා open කරමු. මේ තියෙන්නේ name කියන දන්න අපිට උවමනා එක type කරන්න පුළුවන්. NIC එකටත් ඕන නම් අපිට මේ වගේ මොනවාද type කරලා දාන්න පුළුවන්. අපි මේකට mobile number එකටත් ඕන නම් පුළුවන්. තව type කරලා බලමු අපිට ඇත්තටම මේකට මේ ඉලක්කම් 10ට වැඩි enter කරන්න පුළුවන්ද කියලා. කොච්චර type කරත් ඊට වඩා enter කරන්න දෙන්නේ. ඊගාවට අපිට මෙතනදී file ගිහිල්ලා මේ save කියලා මෙහෙම save කරොත් එහෙම
මේ ඩෙස්ක්ටොප් එකේ අපි සේව් කරමු මේක මෙහෙමම මේක අර වෙනම එකක් විදිහට සේව් කරන්නත් පුළුවන් ආයේ අර අපි කලින් සේව් කරලා තිබුණ එකට සේව් කරන්නත් පුළුවන් අපි කලින් සේව් කරලා තියෙන එකටම සේව් කරමු නැත්නම් මෙතෙන්ට අලුත් නමක් දුන්නොත් එහෙම අලුත් ડોකියුමන්ට් එකක් විදිහට සේව් කරන්න අපි මේක කලින් තිබුණ නමෙම සේව් කරමු ඔන්න සේව් කියලා දුන්නා ඊට පස්සේ ඒක රිප්ලේස් කරන්න ඕනද කියලා අහනවා එතකොට යස් කියලා දෙනවා ඊපස්සේ අපි මේක ක්ලෝස් කරාගෙන ආයෙ ඕපන් කරලා බලමු අර දැන් අපේ කලින් සේව් වෙලා තිබුණ එකට මොකද වෙලා තියෙන්නේ කියලා මෙන්න ඕපන් වුණා මේ දැන් ආයෙ අරක ඕනනම් අපිට එඩිට් කරලා ඕනනම් ආයෙ සේව් කරන්නත් පුළුවන් ඒක ඒ විදිහටම ඕපන් වෙලා තියෙනවා අපි කලින් සේව් කරපු විදිහ මෙන්න මේ විදිහට තමයි අපි සේව් කරන්න පුළුවන් විදිහට PDF එකක් ඒ කියන්නේ එඩිට් කරන්න පුළුවන් විදිහට ෆෝම් එකක් විදිහට PDF ડોකියුමන්ට් එකක් හදාගන්න. එහෙනම් මගේ මේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. මේ වගේ තවත් වීඩියෝ ඔයාලට බලන්න කැමති නම් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එතකොට මම අලුතින් වීඩියෝ එකක් දාපුවාම ඔයාලට notification එකක් එනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.